ආයුබෝවන් කියලා පිළිගන්නවා කැටයමා එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඔන්න අදත් මම පොඩි වීඩියෝ එකකින් පොඩි පාඩමක් අරගෙන ආවා. ඉතින් මේ පාඩම පොඩි වුණාට ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ ග්ලූ ගන් ස්ටික්. ඉතින් ඔයා නිර්මාණ කරන කෙනෙක් නම් මේ ස්ටික් එක අඳුරනවා. ඉතින් ග්ලූ ගන් එකට මේ ස්ටික් එක දාලා අපිට ගම් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක භාවිතා කරන්නේ ග්ලූ ගන් එකට විදුලිය සපයලා මේ ස්ටික් එක දාලා අපිට ග්ලූ ගන් එකෙන් මේක උණු කරගන්න පුළුවන්. එහෙම උණු කරගත්තාම අනිත් පැත්තෙන් මේක උණු වෙලා එන ඉටි එක අපිට පුළුවන් ගම් එකක් විදිහට පාවිච්චි කරන්න. ඉතින් එහෙම පාවිච්චි කරද්දී අපි මූණ දෙන ගැටලුවක් තියෙනවා. ඒ තමයි මේ ස්ටික් එක වැඩිපුර අපතේ යන එක. ඒ කියන්නේ අපි මොකක් හරි අලවලා ආපහු විදුලි සැපයම විසන්ධි කරලා තියන්න බෑ. එක දිගට අලවනවා නම් එහෙම එතකොට ආපහු වේලෙනවා මේකේ තියෙන ස්ටික් එක උණු වෙච්ච ටික. ඉතින් අපි දිගටම විදුලිය සපයලා තියෙද්දි අපි අලවලා පොඩ්ඩකට පැත්තකින් තියුවාමත් මේ ස්ටික් එක උණු වෙලා වැක්කිරෙනවා. ඉතින් ඒකට පොඩි පිළියමක් දෙන්න පුළුවන් අපිට මේ ස්ටික් එක ආපස්සට පොඩ්ඩක් ඇදලා ඒ වුණාට මේ ග්ලූ ගන් එක ඇතුලේ රත් වෙලා තියෙන බටේ ඇතුලේ තියෙන ස්ටික් එක උණු වෙලා තියෙන කොටස එළියට එනවා පොඩ. ඉතින් එහෙම එළියට ඇවිල්ලත් අපද යනවා. ඉතින් කොහොම හරි ග්ලූ ගන් භාවිතා කරන කට්ටිය දන්නවා පොඩ්ඩක් හරි මේ ස්ටික් එක අපත යනවා. ඒ වගේම තමයි ඔයා මම වගේ නිර්මාණ කරන කෙනෙක් නම්. ඒ කියන්නේ නිර්මාණයක් කරලා ඒක ඊට පස්සේ වැරදිලා ආපහු ගලවලා ආපහු වයි කරලා ඒ වගේ ගොඩක් නිර්මාණ වැරදි හදන කෙනෙක් නම් ඉතින් එතකොටත් අපතයම් ගොඩක් දුරට වැඩි. මොකද අපි අලවන එක ආපහු ගලවන්න වෙනවා. එතකොට ඒ අලවලා තියෙන ග්ලූ ටික ගලවලා අයින් කරන්න වෙනවා. ඉතින් එහෙම විවිධාකාරයෙන් මේ ස්ටික් එක අපතේ යන වෙලාවල් තියෙනවා. ඉතින් මේ වගේ විවිධ විදිහට අපතේ යන මේ ස්ටික් එක නැවත ප්‍රයෝජනයට ගන්න පුළුවන් සරල ක්‍රමයක් තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. මේකට මම අරගෙන තියෙනවා සැමන් ටින් එකක්. ඉතින් මේ ටින් එකේ එක පැත්තක් කපලා තියෙනවා මෙන්න මේ විදිහට. එහෙම කපලා අරගෙන ඒ වගේම අරන් තියෙනවා මම පොල් තෙල් පහනක්. ඉතින් මේ පහන පත්තු කරලා මේ ටින් එක ඇතුලෙන් තියෙනවා. ඉතින් මෙහෙම තියලා අපි අර අපතේ ගිහින් එකතු කරගත්ත ස්ටික් ටික තියෙනවනේ. ඒ කියන්නේ ගම් ටික උණු වෙලා ගිය අහකට ගිය ටික. අන්න ඒ ටික මේ ටින් එක උඩින් තියෙනවා. ඉතින් එතකොට අපිට පුළුවන් යට තියෙන පහනෙන් මේ ටින් එකේ අඩිය රත් කරගන්න. එතකොට ඒ ග්ලූ ගන් ටික අපි උඩින් තියපු මේ අඩිය උඩින් තියපු ග්ලූ ගන් ටිකත් රත් වෙලා මේක උඩ ගාන්ට ගම් එකක් විදිහට තියෙනවා. ඉතින් අපිට පුළුවන් ඊට පස්සේ ඉරටයක් වගේ දෙයකින් පොඩි ලී කෑල්ලකින් මේ විදිහට අරගෙන මේක ගම් එකක් විදිහට පාවිච්චි කරන්න. ඉතින් මේකේ තවත් විශේෂම කරුණක් තියෙනවා. මේ පහන පත්තු කරද්දී මේකේ දැල්ල ගොඩක් වැඩි වෙන්න ගන්න හොඳ නැහැ. මොකද ගොඩක් වැඩි වුණොත් එහෙම මේ ටින් එක රත් වෙලා වැඩි වෙලා මේකේ තියෙන මේ ග්ලූ ටික වාෂ්ප වෙන්න පටන් ගන්නවා. එතකොට මේ උණු වෙලා තියෙන ගම් එක ගොඩක් ඉක්මනට වාෂ්ප වෙලා යනවා. ඒ වගේම තමයි වාෂ්ප විදිහට යනකොට දුමත් එක්ක ශරීරයටත් අහිත කර වෙන්න පුළුවන්. ඒකින්ද මේ පහනේ දැල්ල පොඩියට තියාගන්න ඕනේ ටින් එක රත් වෙන ගානට විතරක්. ඉතින් ඒක ඔයාට බලා ගන්න පුළුවන්. මොකද ග්ලූ ගන් එක රත් වෙන ප්‍රමාණය සහ මේ ටින් එක රත් වෙන ප්‍රමාණය සමාන වෙන විදිහට දැල්ල තියාගත්තාම හරි. ඉතින් මම හිතනවා ඔයාලා මේක මීට කලින් දැකලා තියෙන නෑ. මේ ක්‍රමය අහලා තියෙන නෑ. ඉතින් ඔයා මේක කරොත් එහෙම ඔයාට පුළුවන් මේ වගේ අපතේ යන ග්ලූ ගන් ස්ටික් නැවත ප්‍රයෝජනයට ගන්න. ඉතින් ඔයා දකින්න ඇති මම කලින් හදපු ඉරටු ෆෑන් එක හදද්දී ඒ ඉරටු අලවන්නම් භාවිතා කරේ මෙන්න මේ විදිහට අපතේ යන ග්ලූ ගන් ස්ටික් නැවත මේ විදිහට රත් කරලා අරගෙන. ඉතින් මම හිතනවා ඔයාලා අලුත් දෙයක් වෙනස් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි මේ වීඩියෝ එක. එහෙනම් මේ වගේ වෙනස් වීඩියෝ එකකින් අලුත් නිර්මාණයකින් හමු වෙන බලාපොරොත්තුෙන් අදට සමුගෙන යන්න තමයි බලාපොරොත්තුව. කැටයමා channel එක subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි bell button එකත් enable කරලා තියාගන්න. එතකොට ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එයි. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම ජය වේවා.